ආයිබෝවන් කියලා ආදරෙන් පිළිගන්න ඔයාලා හැමෝම මම අද ඔයාලා එක්ක යන්නේ කෙබාබ් කඩේකට. කෙබාබ් කියන්නේ ලංකාවේ ෂවර්මා වගේ දෙයක්. මේක කළු කොම්මස් පදම් කරලා තමයි හදන්නේ. මේකට සලාද කොළ, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්, ලූණු ඒ වගේ ගොඩක් දේවල් එකතු කරනවා. ඉතින් ඔය තියෙන්නේ කළු කොම්මස් පදම් කරපුවා. මේක අපිට කැමති විදිහකට ඉල්ල ගන්න පුළුවන්. පනීනියට ඒ කියන්නේ පාන් එකට, පියතීනියට ඒ කියන්නේ රොටියට මේ කැමති විදිහකට අපිට කැමති දෙයක් එකතු කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මං කන්න ආස පියදීනේ කියන්නේ රොටිය. මෙයාලා ඉස්සල්ලාම සැර පේස්ට් එකක් තමයි දාන්නේ මිරිස් වලින් හදපු. ඉතින් අපි ලංකාවේ අය ගියාම ගොඩක්ම ඒක පියු පිකාන්ත කියලා තමයි ඉල්ලන්නේ. කියන්නේ ගොඩක් වැඩිපුර කට දාන්න තමයි ඉල්ලන්නේ. ඉතින් මේ කෙබාබ් කඩ නාපෝලිය නම් තියෙන්නේ පාකිස්තාන් අයට. ඉතාලියටත් තියෙන අය වුණාට වැඩිපුරම ඉන්නේ පාකිස්තාන් අය. ඉතින් මේ තියෙනමයි කෙබාබ් එක. මේක හරිම රසයි. ඇත්තටම කියන්න බෑ කොහොමද රස කියලා. හැබැයි මම පළවෙනියටම කාපු දවසේ කිව්වා ආයෙම කන්නේ නැහැ කියලා මේවා. ඒ වුණාට අද දැන් මගේ ෆේවරිට්ම කෑමක් තමයි කෙබාබ් කියන්නේ. දැන් මේ හදන්නේ පනීනියට. ඒ කියන්නේ පාන් වලට. මේකට පියු පිකාන්ති, සෙන්සා මයනෝසි, සෙන්සා යෝගට්. ඒ කියන්නේ කට ගන්න වැඩිපුර මයනෝසි යෝගටුයි නැතුව. ඉතින් මෙන්න මේ විදිහට තමයි කෙබාබ් හැදෙන්නේ. මම තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. මගේ වීඩියෝ එක බලපුවා ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ වීඩියෝස් බලන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලාත් ආදරෙන් මතක් කරනවා.